ජීවිතේ සිද්ධ කරගන්න පුළුවන් මහා වටිනා වැදගත් කටයුත්තක් පින්කමක් සිද්ධ කරගන්න තමයි මේ කහුවෙලා ඉන්නේ. පින්නතුනි මේ අධිවේගී මාර්ගය ඉදිවෙමින් පවතින යොදාගෙන පාවිච්චි කරගෙන පින්කම සිද්ධ කරන්නේ සියලු දෙනාගෙන් එකමුතුවෙන් කියලා පන්සලේ හාමුදුරුවෝ සිහිපත් කරන්නට යෙදුණා. ධර්ම දේශනාවේදී මම ඔය උද්දෘත කරපු ගාථා දේශනාව මේ පින්නතුන් මේ වෙනකොට ඔය 100,000 වාරයකට වැඩියෙන් අහලා ඇති. හොඳට කන් දෙකට හුරු ඉන්නේ පුට්ටස්ස ලෝක ධම්මේහි චිත්තං යස්සන කම්පති අශෝකං විරජං කේමං ඒතම් මංගල මුත්තමං මහා මංගල සූත්‍රයේ සඳහන් වෙන ගාථා දේශනාව. පින්නතුනි මහා දැවැන්ත පාඩමක් උගන්වනවා. මනුස්සයෙක් වෙලා ඉපදුනහම මැරෙන්න කලින් තේරුම් ගන්න ඕන කරන කරුණු කාරණා කීපයක් තියෙනවා. ඔය මැරෙන්න කලින් පුරුදු වෙන්න ඕනේ මේ ලෝකේ වෙනස් වෙන එක දරා ගන්න. අපිට තියෙන්න ඕන අකම්පිත හිතක් හදා ගන්න ඕන. වෙනස් වෙන්නේ නැති, කම්පා වෙන්නේ නැති, හෙලවෙන්නේ නැති අපිට හිතක් තියෙන්න ඕන. මේ හැම ප්‍රශ්නයකටම බලපාලා තියෙන හේතුව මොකද්ද? අපි හරියට කම්පා වෙනවා. මොනාගෙද කම්පා වෙන්නේ? භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ මේ ලෝකේ ජීවත් වෙන සෑම මනුස්සයෙක්ම පින්නතුනි අටලෝ දහමේ කම්පා වෙන්න නැතුව ජීවත් වෙන්න දැනගන්න ඕනේ. දැන් ඔය අපි hina වෙනවා, අඬනවා. කවදාවත් hina වෙනකොට හිතලා තියනවද? දැන් hina වෙන්නයි අඬන්නයි හේතුව මොකද්ද? වෙනස් වීම. මේ ලෝකේ හැම දෙයක්ම වෙනස් වෙනවා ස්ථීර වශයෙන්. හැම එකක්ම වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට ඔය අපේ දෙමව්පියෝ වෙනස් වෙනවා. වෙනස් වෙන්නේ නැද්ද? බිරිඳ වෙනස් වෙනවා. වෙනස් වෙන්නේ නැද්ද? දරුවෝ වෙනස් වෙනවා. වෙනස් වෙන්නේ නැද්ද? ඔය අවුරුදු 14 15 හිටපු ළමයි දැන් ඉන්නේ. අම්මට තාත්තට කතා කරන විදිය. ස්වාමියා වෙනස් වෙනවා. යාළුවෝ වෙනස් වෙනවා. මට කියන්න බලන්න මේක වෙනස් වෙන්නේ නැති එක. අපි වෙනස් වෙන්නේ නැද්ද? මෙන්න මේ වෙනස් වෙන එකයි දරා ගන්න පුරුදු වෙන්න ඕනේ. පින්නතුනි මේ දුකයි සැපයි එකම රේඛාවකනේ තියෙන්නේ. ඔක ඉතින් අර ඉස්සෙනවා පහත් වෙනවා අඩු වෙනවා වැඩි වෙනවා ඔච්චරයි වෙන්නේ. අපි පුරුදු වෙන්න ඕනේ. මම මේ 2025 දැන් ඉතින් ගෙවිගෙන යන්නේ. පුළුවන් නම් ඔය 2025 කරපුවා අර අම්බලට්ටික රාහුලෝවාද සූත්‍රයේ බුදුහාමුදුරුවෝ උගන්වනෝනේ රාහුල හාමුදුරුවන්ට. අහනවනේ රාහුල කැඩපත කුමටද? කන්නාඩිය මොකේද? මූණ බලන්නේ. තව එකක් පුළුවන්. මූණ බලනකොට පිටිපස්සත් පේන්නේ නැද්ද? ටිකක් බලන්න. 2025 දිහා බලන්න.
2026ට යනකොට 2025 තිබ්බ අඩුපාඩු වැරදි අපි දැන් අර වාහනයක සයිඩ් කණ්ණාඩිය බලලා සයිඩ් කණ්ණාඩිය බල දිගටම ඉස්සරහට යනවද නැත්නම් අර මොකක් හරි ඔය පැටලෙන එකක් ලෙහා ගන්නවා සයිඩ් කණ්ණාඩිය බලලා අඩුපාඩුවක් හදාගන්න එකනේ කරන්නේ පස්සටම යන්නේ නැහැ ආපහු හැරිලා බලන්න ජීවිතේ පැටලුණු තැන් ඇති ජීවිතේ වැරදුණු තැන් ඇති ඔය හැම එකක්ම කරන්න කලින් පින්නතුනේ ඔය දවසට විනාඩි 10ක්වත් අරගෙන අපේ තරුණයෝ පුළුවන් නම් මේවා කරන්න ඕනද ඔය බලාගෙන මූකලන් අස්සේ ඉන්නකොට හොඳේ නෑ සත්තු සර්ප හරමේ ඉන්නවනේ පොඩි උන් ඉන්නෝ ඒව බලන්න ඕන මේ දරුවෝ තරුණයෝ දුවලා පුතාලා කල්පනා කරන්න ඕනේ පුතේ දවසට විනාඩි 10ක් විතර අරන් චුට්ටක් කල්පනා කරන්න කොතන හරි ටිකක් එක තැනක ඉඳගෙන ඔය ෆෝන් එක පුළුවන් නම් ඕෆ් කරලා ටිකක් පැත්තකින් තියලා විනාඩි 10ක් විතර කල්පනා කරන්න මම මොකක්ද මේ කරන්නේ කියලා විනාඩි 10ක් විතර කල්පනා කරන්න මොකක්ද මම මේ කරන එකේ ප්‍රතිඵලය කියලා පොඩි වෙලාවක් අරගෙන හිතන්න මේක හොඳට හිතන්න පුරුදු වෙන්න දවසට විනාඩි 10ක් අපේ තාත්තලත් ගන්න මනස නිදහස් කරගන්න හැල්මේ දුවන එක නවත්තන්න මොකද්ද කරන්න ඕනේ පුළුවන් නම් ඔය හැන්දෑවට අද ඉඳන් බැරි වෙයි හෙට ඉඳන් හරි කමක් නැහැ ඔය විනාඩි 5ක් 10ක් විතර අරගෙන දවසේ වෙච්ච අකුසල් ගැන වැරදි ගැන පොඩි පාපොච්චාරණයක් යෙදෙන්න මගේ මෙන්න මේ අඩුපාඩුව මෙන්න මේ වැරද්ද මං කියනවා කියන කුණු හරපේ ඉඳන් ඒ වෙලාවට කල්පනා කරන්න මගෙන් මෙහෙම දෙයක් වුණා පෙන්නතුනි මේවා හදාගන්න පුළුවන් ආත්ම භාවය මොකද්ද මනුෂ්‍යාත් භාවය දවසින් දවස මේවා හදාගන්න හරික් ගස්ස ගන්න බැරි වුණාම පොඩි ගැටලුවක් තියෙනවා අද අපි හිතන කැමති විදිහට ඉන්නවනේ නේ ඕන සෙල්ලක්කාරකමක් ඕන අපි පුළුවන් තරම් විනෝදෙන් ජීවිතේ ගත කරන්න බලනවා ජරාවට ව්‍යාධියට මිනිස්සුන්ට මුණ දෙන්න වුණාට පස්සේ මේක දරා ගන්න බැරි වෙනවා දැන් ඔය පොඩි කාලේ ගෙවල් වල හිටියා තරුණ කාලේ තිබ්බ කසාද බැන්ද දරුවෝ හැදුවා හරි ජවයෙන් හිටියා ඔන්න පටන් ගන්නවා පින්නතුනේ ටිකෙන් ටික මේ ජීවිතේ යන්න තියෙන්නේ සැපද තියෙන්නේ දුකද තියෙන්නේ දුකනේ තියෙන්නේ පහු කරගෙන යන්න මොනවාද හම්බෙන්නේ ලොකු වේදනාවක් හම්බෙන්නේ කාලයක් ජීවිතේ සැප විඳ හිටපුවාම සැප විඳිනකොටම මතක් කරගන්න නිත්‍යයි දුකක් විඳින්න තියෙනවා කියලා. ලාභයක් ලැබෙනකොට මතක් කරගන්න ඕන මොකක්ද? වෙනදුනේ අලාභයේ ෂුවර්නේ. කීර්තිය එනකොටම අනිත් පැත්තෙන් මොකද්ද තියෙන්නේ?
අපකීර්තිය තියෙනවා ඒක මේකේ හැටි. ඔය පේනව නේද පින්නතුනි මේ දවස්වල මට බනින විදිය. අපි සැලෙයි කියලා හිතලත් දන්නේ. කම්පා වෙයි කියලා හිතලා වෙන්න. මොකක් හරි ක්‍රමයකින් මේ දවසක් හමාරක්වත් විවේකීව ඉන්න බණක් දෙකක්වත් අඩු වෙනව නම් කමක් නැහැ. මං කියන්නේ එහෙම එක්කින් හරි පින්නතුනි දින දෙන්නේ නැහැ දැන්. ස්වභාවිත හාමුදුරුව මගේ විශ්වවිද්‍යාල ජීවිතෙත් මේ ජීවිතෙත් ආධ්‍යාත්මික ගමන් සගය හින්දා මේ ගෙදර කියන්න හිටපු බණන හිමීට ඇවිල්ලා ගෙදර කියලා යන්න ගියේ. පින්නතුනි දවසට කොහොමත් බණ 3ක් තියෙනවනේ. සම්බුද්ධ ශාසනයේ ප්‍රබෝධයක් ඇති වෙනවා. දැන් අපේ නායක හාමුදුරුවෝ කිව්වේනේ කවදාවත් පන්සල් ආපු නැති මිනිස්සු පන්සල් එනවා කියලා. ඕක දරා ගන්න බැරි කී දෙනෙක් මේ ලෝකේ ඉන්නවද? මුස්ලිම් අම්මලා තාත්තලා බණ අහන්න පටන් ගත්තා. පින්නතුනි සමහර ආරාධනා මම බාරගන්නේ නැහැ. මේ කුරුණෑගල පැත්තෙමයි. මුස්ලිම් පල්ලි 17කින් ආවා. මොකටද? අය යාඥා කරන්නද? බණක් කියන්න. මොකක්ද මේ බබලන්නේ සම්බුද්ධ ශාසනය නෙමෙයිද? මේ භාග්‍යවත් බුදුහාමුදුරුවන්ගේ දර්ශනයට කොහෙද ආගමක් තියෙන්නේ පින්නතුනි? සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. උන්වහන්සේ ආශිර්වාද කරේ ප්‍රාර්ථනා කරේ සියලු සත්වයෝ සුවැත්තු සැපැත්තු වෙන්න ඕන කියලා. සියලුම සත්වයන්ට සැපෙන් සනීපෙන් ඉන්න නම් ඔය දුක නැමැති රෝගය දුරු කර ගන්නට නම් එකම ඖෂධයයි මොකද්ද තියෙන්නේ? ධම්මෝ සදං සමං නත්ති ඒතම් පිඹත භික්කවේ. ධර්මයේ විතරයි ඖෂධය. ඒක පානය කරන්නටලු. ඒ නිසා මම යෝජනා කරන්නේ මේ පින්නතුන්ට කම්පාණම් වෙන්න එපා. අපවාද චෝදන කෝටියක් එයි. පින්නතුනි අසත්පුරුෂකම් තියෙන මිනිස්සු ළඟින් අසත්පුරුෂකමට එහා දෙයක් බලාපොරොත්තු වෙන්න එපා. ඔය බලන්නකො මේ ගම්වල ඉන්නකොට මොක කෙරුවත් වැරදිනේ. සමහර ගෙවල් වලත් එහෙමනේ. කවදාවත් ගුණයක් දකින්න කියන්නේ නැන්නේ. හොඳට මතක තියාගන්න ඕන එක එක්කෙනා කියනවා කරන්න ගියොත් එහෙනම් බූරුව කරේ තියාගෙන යන්න වෙන්නේ හොඳේ. අර දන්නවනේ තාත්තයි පුතයි යනවා බූරුවත් එක්ක. යනකොට කියනවා අනේ මෝඩ තාත්තයි පුතයි බූරුවෙක් තියාගෙන පයින් යනවා කියලා. පස්සේ නැග්ගුවා බූරුවාගේ පිටට පුතා. උන් අයත් මිනිස්සු වගේක් කියන්න ගත්තා පුදුම පුතෙක් තමයි තාත්තා පයින් අරලා පුතා බූරුවා පිට යනවා කියලා. මං කියන්නේ මේ රටට ලෝකෙට ඕන විදියට හැදෙන්න ගියොත් එහෙම වෙන දේ. පුතා බස්සලා තාත්තා නැග්ගා බූරුවාගේ පිටට. ආයෙත් කියන්න ගත්තා පුදුම තාත්තා කෙනෙක් තමයි පුතා පයින් ඇවලා තාත්තා පිට යනවා කියලා. පින්නතුනි දෙන්නම නැග්ගා ඊට පස්සේ බූරුවාගේ පිටට. ආයෙත් කියන්න ගත්තා මිනිස්සු වගේ පුදුම මිනිස්සු තමයි අර අහිංසක සතාට වද දෙනවා කියලා. පහදන්න බෑනේ බහැලා කරේ තියාගත්තා දෙන්නම් බූරුවා.
බූරුව උසගෙන ගියා. ඔය ඇහුම්කන් දෙන්න සත්පුරුෂයන්ට විතර ඔය කුලප්පු වෙන්න එහෙම නැහැ එක එක්කෙනා ගෙව්වට. මට ඕන දැන් මෙතන බැලියකි. 15ක් විතර ඇවිල්ලා මැද්දෙන් හිට ගන්න ඕන. කොටන්ඩ ලෑස්ති වෙනවා නිදගෙන ඉන්න අම්මලා තාත්තලා. බෙරිහන් දෙනවනේ. ඔය මං තැන කියන්නේ එක අම්මා කෙනෙක් බෑග් එකකින් ගැහුවා. ඒ පැත්තෙත් හැටි එහෙම තමයි. මිනිස්සු හරියට කලබල වෙනවා පින්නතුනේ. ඔය ගෙවල් වල බලන්නකෝ අය වචනයක් කියලා බේරෙන්න පුළුවන්ද? පොතු හර පැත්ත එකට කියනවද නැහැ? මෙහෙන් නැතුවේදී හොඳයි. එකක් කිව්වොත් අනිත් පැත්තේ 60ක් විතර කියනවනේ. එකට එක කියන එක නවත්තන්න. කවුරු හරි ගෙදර නිමෙන්න බලන්න. ඔය මෙතන ඉන්නවද එක පාරම අර ආධුනික ගීත ප්‍රසංග තියෙනවනේ ජහුට පොළවල්ලා නම්මන. හෙල්මට් පාරක් වදින්න නැති ජහුට පොළක් තියෙනවද? තරුණයෝ හිතන් ඉන්නේ හපංකම් කියලා. දඩ ගොන් කන්නේ. දබර වෙන්නේ නැති මියුසිකල් ෂෝ එකක් තියෙනවද? පුතේ හොඳට මතක තියාගන්න. කම්පා වෙන්න එපා. වෙනස් වෙන්න එපා, ඇවිස්සෙන්න එපා. අකම්පිතව ජීවත් වෙන්න. ඔය සෙලවෙන සුළුයි හෙල්ලෙන්න එපා. මොකේටද? මතකරද බුදුහාමුදුරුවෝ ගාවට ඔය ඉතින් සහෝදරයොත් එක්ක එහෙම සුටුසු ගාලා තරහ වෙනවනේ. ගෙවල් වල වචනයක් කතා කරන්න බෑ මරා ගන්න නෙන්නේ. පුතුහර පැත්තේ බොනවද නැහැ? නැතුව ඇති. මේකට කියන්නෙත් නැහැ කියවනේ බොන්නෙත් නැතුව ඇති එහෙනම්. පුතුහර හොඳයි. ඔය පුදුම කලබලයක් නේ තියෙන්නේ. බුදුහාමුදුරුවෝ බණ කිය ඉන්නකොට අර චින්චිමානවිකාව එනව නේද මැද්දට? බඩේ දර කෝටු ටික බැඳගෙන ඇවිල්ලා බුදුහාමුදුරුවන්ට කියනවා බණ කී හිටිය ඇත්ති දැන් මේ බඩේ ඉන්න දරුවට මොකක් හරි කරන්න. පුදුම විදිහට නින්දාව රාජ මහා මාත්‍යවරු දෙපැත්තේ ඉඳගෙන බණ අහනවා. පින්නතුනේ බුදුහාමුදුරුවෝ වචනයක්වත් කියන්න ගියේ නැහැ. උන්වහන්සේ නිශ්ශබ්දතාවය ආරක්ෂා කරා. සක් දෙවිඳු මේක දරා ගන්න බැරුව ඇවිල්ලා මීයක් විදියට ඇවිල්ලා චින්චමානුවිකාවගේ අර දරමිටිය කපනවා. පින්නතුනේ බුදුහාමුදුරු සුන්දරි පරිබ්‍රාජිකා ඔය එක පන්සලක හාමුදුරු කෙනෙකුට ගමක කෙල්ලෙක් දරුවෙක් බඩ වෙනවා. බබෙක් හම්බෙන්න. ඉන්නකොට ඒ කවුරු හරි ඉතින් ඔය කොල්ලෙක් එක්ක තිබ්බ සම්බන්ධයකින් අර කෙල්ල බයට මොකද්ද කියන්නේ? කියනවා මේ හාමුදුරුවන්ගෙන් තමයි මට මේක වුණේ කියලා. ඉතින් හාමුදුරු කෙනෙක්ගේ මොකක් හරි වුණොත් ඉතින් ගම්වල මිනිසුන්ට ඒ තරම් දෙයක් නැහැනේ.
ලනුව නැති ගන්ටාරේ නැගලා ගහලා කියන්නේ පන්සලේ ප්‍රශ්නයක් වරෙල්ලා කියලා. මුළු ගමම හාඳුරුව මරාගෙන කණ්ඩ හැදුවා. හාඳුරුව හැම එක්කටම ඇහුවේ එහෙමද කියලා විතරයි. උත්තර බඳින්න ගියේ නැහැ. දවසක් පින්නතුනි ඔය අර කෙල්ල අර කොල්ලත් එක්ක තරහ වුණා. මේන් කිව්වා හාඳුරුවන්ගෙන් නෙමෙයි මේක උනේ කියලා. මිනිස්සු ඇවිල්ලා කියනවා ආන් කියනවා ඔබ වහන්සේ නෙමෙයිලු. හාඳුරුව මොකක්ද ඇහුවේ? එහෙමද කියලා ඇහුවා. එච්චරයි. මේ පැතිවලත් ඉන්නවද පද හදන ගතු කේලම් කියන මිනිස්සු? නැතුව ඇති. පොතු හැර නැහැ. බොන්නේ කන්නේ මොකවත් නැහැ. එහෙන්ද එව්වත් නැහැ. එකට එක් කියන්නේ පොතු හැර හොඳයි. මිනිස්සු ඕන එකක් ඕන විදිහට චෝදනා කරනවා. බුදු හාමුදුරුවන්ට සුන්දරී පරිබ්‍රාජිකාව දවසක් දෙකක් දෙවුරම් වෙහෙර පැත්තට එව්වා. හැන්දෑවට යනවා දැක්කා. මරලා මල් ගොඩක හැංගුවා. හංගලා කිව්වා මේ බුදුහාමුදුරුවෝ තමයි මැරුවේ කියලා. මතක තියාගන්න. කම්පා වුණේ නැහැ. මිනිස්සු හොඳ කියන කටින්මයි පුතේ දොස්පරොස් කියන්නේ. හොඳ කියන කටින්මයි නින්දා කරන්නේ. අපේ හාමුදුරුවෝ දන්න වඳින අත් දෙකෙන්මනේ බෙල්ල මිරිකන්නේ. ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු ආකාරයට කෙලෙස් නැති කරන්න, ශෝක නැති කරන්න, අදිෂ්ඨාන කරගන්න, අකම්පිතව ජීවත් වෙන්න, කම්පානම් වෙන්න එපා. මේ තමයි මනුෂ්‍ය ආත්ම භාවයක් තුල ප්‍රගුණ කරන්න ඕනේ. හරි වටිනා දේවල්. අර මේ පැත්තෙලත් මරණාධාර සමිතිය තියෙනවද? පුදුම කම්පා වීමක් නේ මරණාධාර සමිතිය වල කම්පා වෙන්නේ. ඔය බලන්නකො සංවත්සරයේ දවසට එහෙම. මේ පැත්තෙල එහෙම නැතුව ඉතින් පොතු වැර ඉතින් එහෙම නැහැ. සමහරව හිතන් ඉන්නවා මරණ කම්ම මම මේකේ සභාපති වෙන්න ඕනේ කියලා. සමහරව හිතන් ඉන්නවා මරණ කම්ම මම මේකේ ඉන්න ඕන කියලා. පින්නතුනේ එම්බාන් අර මැරෙන්නේ නැති ටික විතරයි ඔය මරණාධාර සමිතිය වල. මේ ගම්වල මිනිස්සු හදාගෙන තියෙන සමහරක් දේවල් වලින් සිද්ධ වෙන්නේ මහා පුදුම විදිහට අකුසල්. සිද්ධ වෙන්නේ මහා පුදුම විදිහට ભેද බින්න. එනිසා මම යෝජනා කරනවා ඔය තරුණ මහත්තුරුන්ට මම මේ ආරාධනාව කරන්නේ මේ තරුණයෝ පුළුවන් තරම් ගම්වල එක්කව වෙන්න. තරුණයෝ පුළුවන් තරම් ගම්වල සංවිධානගත වෙන්න. මොකද සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් මේ තරුණ පිරිස බොහොම නිරෝගිමත් එක්ක වෙලා ඉන්න ඕනේ. කවදාවත් ඔය මරණාධාර සමිතිය වලින් ශ්‍රමදාන කරනවා ඇති. පුළුවන් නම් ඔය වගේ මරණාධාර වෙනුවට ඉන්නකොට මොකක් හරි කරන්න බලා ගන්න. පින්නතුනේ හිටි පැයට පෙරලනවනේ නේද? ගෙවල් ඇවිල්ලා මරුණා කියපු දැනගත්ත ගමන් සුද්ධ බුද්ධ කරලා සේරම තනකොළ කපන මැහින් තුන ගේනවා සමහර. පුළුවන් නම් මේ ගම්වල අම්මලා තාත්තලා මේ අවුරුදු 7-800ක් ඉන්නේ නෑනේ. බොහොම පුංචි කාලයයි ඉන්නේ. ඒ පුංචි කාල සීමාව තුල එයත්න්ට අර හොඳට ජීවත් වෙන්න පුළුවන් විදිහට ටිකක් ඔය මම පොඩි යෝජනාවක් දෙකක් කරන්න.
මම මේ පැත්තේ තියෙන මරණාධාර සමිති වලට මේ කියන්නේ. ඊළඟ සමිති වාරෙන් මේක යෝජනා කරන්න ඕන හොඳේ. බෑ කිව්වොත් එහෙම මොකෙන් අස් වෙන්න. කවුරු හරි මේ ගමක අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් ලෙඩ වුණාම අසනීප වුණාම බැරිද ළඟ නවතින්න දාගන්න. සමාජිකෝ 100ට වැඩියදිනේ. අවුරුදු ගණන් ඉස්පිරිතාලවල ඉන්නවද? උපරිම මාසයයි කියමු මැරෙනව නින් එහා ඉන්නේ නැහැ. දවසට 3 දෙනා ගානේ දැම්මත් වරු භාගේ පින්නතුනේ මේ ගම්වල තියෙන එකමුතුකම රැකෙනවා ආරක්ෂා වෙනවා. මේ ගම්වල ඉස්සර තිබ්බා ඔය මතකද දන්නේ අත්තමට යනවා කියලා. තාම තියෙනවද මේ පැත්තේ? පුදුමයි නැති එක මං හිතුවා ඇති කියලා. මේ ගම්වල තිබ්බා හරි මිනිස්සුන්ගේ පහසුවට තිබ්බ දේවල්. ඉස්සර කවදාවත් ගෙදරක පොල්ලතු බඳින්න කුලියට ගන්නවද? පරණ පොල්ලතු කඩනවා දකින්නකොටම එනවා පින්නතුනේ. මේ ගම්වල මිනිස්සුන්ගේ හොඳ එකමුතුවක් තිබ්බා. එක්කෙනෙකුට එක්කෙනෙක් දැන් නැහැනේ. ඔය මම දැක්කා පහුගිය දවස්වල ඔය සහනාධාර එහෙම දෙන්න යනකොට අදත් දුන්න පින්නතුනි පළාත් කාර්යාලයට ළමයි 1000කට ඕන උපකරණ කුරුණෑගල දිස්ත්‍රික්කයට බෙදන්න. සහනාධාර දෙන්න යනකොට මම මේ කියන්නේ ගම්වල ඉන්න මිනිස්සුන්ගේ හැටි. ඔහොම වෙන්න එපා. බඩුමල් අරගෙන ගිහිල්ලා කියන අරුන්ට කියන්න එපාලු. කාට හරි තව යාළුවෙකුට කෝල් එකක් දීලා කියලා බඩු බෙදනවා වරෙන් අනිත් පැත්තෙන් කියන අරුන් මයි කන්දකට හිච්චම මෙහෙත් ඉන්නවද අර 119 ගහන මිනිස්සු නෑ පොතු හැර නැතුව ඇති මෙහෙ හොඳයි මේ පහුගිය කාලේ වෙල් වලට වැලි කඳු කොට ගහලා තිබ්බනේ ඔය වෙලේ තියෙන වැලි ටික අද ගන්න දෙන්නේ නැනේ මොකද කරන්නේ 119 ගහන අර වැලි අරන් ගිහලා අර මිනිස්සු රජ වෙන්නද ඔය ගෙවල් වලට කොල්ල වැලි පාන්නේ පාන්දර 2ට 3ට නෙමෙයිද ඇයි එච්චරටම ගම් වල එකමුතුකම හොඳට දන්නවනේ පින්නතුනි මේ ගේ හදන්නේ කියලා අය ඕක අරගෙන ගිහිල්ලා ඒ වුණාට මේ ගයක් හදන්න වැලි එකක් බා ගන්න දෙන්නේ නැහනේ තේක්ක ගොබුඩක්වත් කපන්න දෙනවද මිනිස්සු හරි ඊර්ෂ්‍යයි පින්නතුනි තව කෙනෙක් දියුණුවට වට හරියනවට කැමති නැහැ අර මේ පැත්තේ ලස්සසුම තියෙනව නේද ඔය ඉස්සර සමෘද්ධිය කියලා දුන්නේ මැරෙනවා කවදා හරි අස්සසුමින්ද ගම්වල මිනිස්සු බලන්නකො. ඇයි මං කියන්නේ මෙහෙම කරන්න එපා 2026 මේව නවත්තන්න. කවුරු හරි අපි හිතමුකෝ දැන් ගමක අම්මා කෙනෙක් ගෘහ සේවයට ගියා කියලා පිටරට. අද මේ පැදලින් තානාපති සේවයට යනවා. ඉක්මනට පෙස්සන් ගහනවා අරුන්ගේ එකේ රට ගිහිල්ලා ඉන්න ඕක නවත්තන්නලු පුදුම තදියමක් තියෙන අනේකට ලැබෙන එක නවත්තන්න ඒ හින්දා 2025 ඊර්ෂ්‍යාව නවත්තන්න මුදිතාව සකස් කරගන්න අනේකගේ දියුණුව අනෙකගේ යහපත පුළුවන් නම් මැරෙන්න කලින් ප්‍රාර්ථනා කරගන්න පුරුදු වෙන්න. මම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා.
මේ සංසාරේ කවදනම් පින්නතුනේ අපි ආය මිනිස්සු වෙලා උපදින්නද? කල්ප ගානක් දුක් විඳලා මේ මනුෂ්‍ය ආත්ම භාවය ලබා ගන්න. මේ තරුණ මහත්තුරු ඒ මනුෂ්‍ය ආත්ම භාවය නිකන් නිස්කාරණේ නාස්ති කරගන්න එහෙම නැහැ. දැන් හරියට පුරුදු වෙලා ඉන්නවා. ඔය මේ පොතුවරත් අයිස් එහෙම තියනවද? නැහැ. නැතුව ඇති. මේ හොඳයි. මේ පොඩි දරුවෝ මම මේ පැත්තේ තරුණයන්ට පොඩි යෝජනාවක් කරනවා. වද්දනම් ගන්න එපා පැත්තටව. අපේ තාත්තලා අපේ තරුණයෝ එක්කව වෙන්න. මම බොහොම කරුණාවෙන් මේ දේශනා කරන්නේ. ගම්වලට ඔය වසංගත විස බීජ ගේන්න දෙන්න එපා. වෙනතුනි පිළිකාවක් වෙලා තියෙන්නේ. මේ ගමෙන් කුරුණෑගල පන්ති යන දරුවෝ බලන්නකෝ සෙනසුරාදාටයි ඉරිද්දාටයි ගණ්ඩ දෙයක් නැහැ. මේ පොඩි කොල්ලෝ ටවුමට ගිහිල්ලා ගමට එනකොට මත්පෙති ගේනවා. සමහරට මේ පෙතිවල ළමයි එහෙම නැතුව ඇති. නේද? පුතුවර මොකවත් නැති හින්දා මං කිය ඒවත් හොඳ ඇති කියලා. හරි අපූර්වට කුඩු වලට අයිස් වලට ඇබ්බැහි වෙලා ඉන්නවා. මං අර තරුණ දරුවන්ට කිව්වේ ඒකයි. ඔය පුතේ දවසට විනාඩි 10ක් විතර අරගෙන ටිකක් කල්පනා කරන්න. අපි මොකක්ද කරන්නේ, මොකටද කරන්නේ, මොකක්ද තියෙන ප්‍රතිඵලය කියලා. විනාඩි 10ක් 15ක් අරගෙන කල්පනා කරන්න. අපේ තාත්තලාටත් මතක් වෙන්න ඕන හොඳ සිගරට් එකක් බොනකොට බිත්තර ගෙඩි 3ක් නෙමෙයි කියලා. මේ ගෙදරට මස් 500ක් ගෙනල්ලා නැහැ සෑහෙන කාලෙක. ලැජ්ජ නැතුව සිගරට් එක පත්තු කරනවානේ. මොකද වෙන්නේ බිත්තර ගෙඩි 3ක් විතර කෑවනම් අරගෙන. ඇඟට හරි තියෙනවා. මේ අවුරුදු 17 18 පොඩි දරුවෝ පුතේ මේවා නවත්තන්න ඕන. හොඳේ මම මේ බොහොම කරුණාවෙන් කියන්නේ. මේක මහා විනාශයක් වෙනවා මේ උදේට බීඩියක් නැත්නම් වැසිකිලියන්නේ නැලු. මේ කොල්ලෝ බීඩි බොන්නේ. පොඩි පැටව. කොල්ලොන්ගේ සාක්කුවල දැන් බැලුවත් දුංගල පොලුවක් හරි තියෙනවා. හකු පුරවගෙන නැත්තේ දුංගල කොඩුවල. මොකටද? අම්මා තාත්තා ගැන හිතන්න. වැසිකිළිය දොරට තහඩුවක් තියලා රීප්ප පටි දෙකක් ගහලා තියෙන. අවුරුදු 27 28 තරුණයෝ. අවුරුදු 20 පැනපු දරුවෝ. මොනවාද කරන්නේ? පුතේ මම මේ බොහොම හරි ඌමනාවෙන් කියන්නේ. ඔය හම්බ කරන්න තියෙන කාලේ ඔය තමයි වීරිය වඩන්න තියෙන කාලේ. ආතප්පාතක් නැතුව අරමුණක් නැතුව නම් ඉන්න එපා. මේ ගම්වල මහා කැත පුරුද්දක් තියෙනවා. සමහරට පොතු හැර නැතුව ඇති මෙව හොඳේ. මේ කොල්ල පුරුදුලා ඉන්න එක එකයි බයිසිකල් පිටිපස්ස යන්න. ඔහේ යනවා නැගලා. බයිසිකලයක් ගන්න උවමනාවක් නැහැ. ඔය ගෙවල් වලින් අහුවාම කියන්නේ අහවලා ගෙදර කරම් ගහන්න ගියා, කාඩ් ගහන්න ගියා. 12ට එකට ගෙදර එන්නේ. 2 3 වෙනකන් ඇහැරලා. උදේ 10ට විතර තමයි නැගිටින්නේ. මොන ජීවිතයක්ද කියන්නේ. ඔහොම දිනු වෙන්න පුළුවන්. අම්මගේ තාත්තගේ ගෙදර නම් ඉන්නේ, අම්මගෙන් තාත්තගෙන් නම් කන්නේ. ජීවිතය ආපහු හැරලා බලන්න. අපි අපිට කියලා පුතේ කරගත්ත දෙයක් තියෙන්න ඕනේ.
ඒ හින්දා මම මේ ගම්වල ඉන්න අපේ දරුවන්ට කියනවා අපේ දුවලට පුතාලට කියන්නේ තරුණ මහත්තුරුන්ට කියන්නේ පුතේ එකදුමත් ද්‍රව්‍යකටවත් ඇබ්බැහි වෙන්න එපා. අසත්පුරුෂයන්ගේ බාලයන්ගේ අසුරක් කවදාවත් තියාගන්න එපා. ඔය ඉස්කෝලේ යන ළමයි ඔය හරි අමාරුයි පහදන්න. මේ ගෑනු ළමයි අර සිල්ලපාට වතුර බෝතලෙට අරක්කු දාගෙන ගිහිල්ලා බීලා 10 පන්ති දැන් ගිහින් තලන්නේ ගෙවල් වල තියෙන සිල්ලපාට වතුර බෝතල් සේරම පේන්නේ දරුවෝ ගැන සැලකිල්ලෙන් ඉන්න. ඔය සැලකිල්ලෙන් ඉන්න කිව්වම අපේ අම්මලා තාත්තලා අර කොල්ලට හුස්ම ගන්නවත් දෙන්නේ නැහැ. එක අම්මා කෙනෙක් කියන අපේ කොල්ලට නම් මොකවත් කරන්න බෑලු මං හැම වෙලේම කට ඉඹිනවලු. කරන එක. දරුවෝ රකින්න කියලා කරන්නේ බුදිය ගත්තට පස්සේ දොරට කන තියාගෙන ඉන්නවා කාටද කතා කරන්න කියලා ෆෝන් එකේ. ඒව කරන්න එපා. මතක තියාගන්න. කවදාවත් එක දරුවෙකුටවත් කුණුහරුපෙන් බයින්න එපා. තාත්තලාගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්න. මේ වෙනකොට ගෙවල් වල කී ගමනක් විතර කුණුහරුප් පල්ලා තියෙනවා? දෙපාර. වැඩි ඇති මං හිතන්නේ. සමහරට පොදුවර පැත්තේ එහෙම නැතුව ඇති. මොකවත් නැහැ මෙහෙ හොඳයි. පුරුදු වෙන්න. මේ මහා කේද වාචක. අද ආවේ පන්සලට. අම්මයි දුවලා දෙන්නයි. ඇවිල්ලා කිව්වා. හාමුදුරනේ පිං සිද්ධ වෙයි. මගේ මනුස්සයා දැන් බණ අහනවලු. මේ බීලා දසවද දුන්නලු. මේ ඉගෙන ගන්න දරුවෝ වැඳලා කඳුළු වැක්කිරි කියන්නේ. හාමුදුරුවනේ ඇස් පනා පිට තාත්තා අම්මට තඩි ගහනවා මේ ජීවිතේ වැඩිපුරම මන් දැකලා තියෙනවලු. හැබැයි දැන් කුණුහරුප කියන්නෙත් නෑ ගහන්නෙත් නෑ ඒ වුණාට වැඩි හොඳක් නම් නෑ කිව්වා. ඇහෙනවලු හැමදාම ඔබ වහන්සේගේ බණ අහන්නේ කියලා. ගෙවල් වල ඔය පුළුවන් නම් ඉතින් 2026 ඕක නැත්තරම නැති කරලා දාන්න. මෙතන ඉන්න තරුණයෝන්ගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්නද පුතාලගේ? පින්නතුනේ මෙහෙම තිබ්බට විනාඩි 55ක් ඉවර වෙලා තියෙන්නේ හොඳ. තව බොහොම ටික වෙලාවයි තියෙන්නේ. ඔය මම මේ කාගෙන් දහන්නේ තරුණයෝන්ගේ. මේ වෙනකොට කී ගමනක් විතර අම්මට වේසි කියලා බැනලා තියෙනවා. කාගෙන් දහන්නේ? දැන් මේ බණ අහන තරුණ මහත්තුරු හදවතට තට්ටුවක් දාලා අහන්න ඕනේ. මම කී පාරක් මගේ අම්මට බැනලා තියෙනවද? කී පාරක් තෝ කියලා තියෙනවද? පුතේ ඔක 2025 නවත්තලා දාන්න. අපේ තාත්තලා දිව්‍ය ලෝක වාගේ තියෙන්න ඕන ගෙවල්නේ. අමු සොහොන් වාගේ තියෙන්නේ. බණ අහලා මිනිස්සු හරියට හැදෙනව පින්නතුනේ. මිනිස්සු වැරදි කරන එක නවත්තනවා. ඔය පවුල් වුණාම පන්සල් වගේ ගෙවල් තියෙන්න ඕන. මෙව්වා යක්ෂ විමාන වගේ. ඩිංග වරදින්න පුළුවන්ද ගෙවල් වල? ඔය ගෙදර හැම කෙනෙක්ම සතුටින් ඉන්න තියෙන්න ඕන. කවද්ද අම්මයි තාත්තයි දරුවෝ අන්තිමට එක්ක වෙලා බත් කෑවේ? මතකද එහෙම? අම්මයි තාත්තයි දරුවෝ එකට බත් ටිකවත් කන්න. අම්මලා තාත්තලා නේ ඉඳලා හිටලා දරුවන්ට බත් කටක් දෙකක් එහෙම කවන්න.
පින්නදින අපේ දරුවොත් එහෙම කරන්න. මේක මේ අවුරුදු 10 ගාණක් ඉන්නවද අපි? බිරිඳ දරුවෝ එක්ක නේ අපි ඔය කොල්ලෝ අපේ තරුණ මහත්තුරු පුතේ කල්පනා කරන්නකෝ. කවද්ද අන්තිමේට අම්මත් එක්ක එකට ඉඳගෙන බත් කෑවේ? අම්මලා හරි කැමති. අම්මලා කැමති. උයපු බත් එක රස්නේ පිටින් දරුවෝ කනකොටද බත් එක වහලා තියන්නද කැමති? අම්මලා හරි කැමති. අපි කනකොට මදි කියලා තව බෙදා ගන්නකොට මේ ලෝකේ සතුටු වෙන එකම කෙනා කවුද? අම්මා විතරයි. අපි ලස්සනට ඇඳලා ඉන්නකොට සතුටු වෙන්නේ අම්මයි තාත්තයි විතරයි. සමහර අම්මලා තාත්තලා ඉන්නවා තමන්ගේ දරුවන්ට වරදින එක තරම් එකම පැතුමක්වත් නැති කට්ටිය. බහුතරයක් අම්මලාගේ තාත්තලාගේ පැතුම ආශිර්වාදය මොකද්ද? දරුවෝ හොඳට කාලා ඉන්න එක. දරුවෝ හොඳට ඇඳලා ඉන්න එක. ජීවිතේ කල්පනා කරන්නකො දැන් අවුරුදු 20ක් 25ක් වෙන්න එනවා. ඔය බ්‍රේස්ලට් එකක්වත් තියනවද නැද්ද? දන් කරාත ගෑවනම් ඔය රුපියල් 150 මොකක් හරි එකක් එල්ලගෙන ඉන්නේ. දැන් කීයිද අපිට සල්ලි නැහැනේ කියලා. දුස්චරිතේ වලකින්ද සුචරිතේ හැසිරෙන්න. ඔය පේනව නේද ඔය පැත්ත යනකොට තියෙන මාන ලඳු පිටින් වතුවල. අය මිරිස් පැල 10ක්වත් හිටවන්නේ නැහැ. පුදුම කම්මැලිකමන්නේ තියෙන්නේ. එහෙම වෙලා හරියන්නේ. ඔළුව තියෙන කොට්ට උරේ හොදන්නේ නැහැ. කාටද මම මේ කියන්නේ? දඩබ්බර භද්‍ර යෞවනයේ පසුවන තරුණ මහත්තුරුන්ට අපූර්වට තේක බීලා කෝප්පේ පුටු යටින් තියෙනවා. ඒක හොදන්නේ නැහැ. මේ තරුණයෝ මෙහෙම වෙලා හරියන්නේ නැහැ. බුදුවරු උගන්වන්නේ අත්ති සුඛයේ තියෙන්න ඕනේ. බුදුවරු උගන්වන්නේ භෝග සුඛයේ තියෙන්න ඕනේ. මේ අනන වජ්ජන මේ ණය නැති භාවයේ තියෙන්න ඕනේ. මේ හැඟීම තියෙන්න ඕනේ. දැන් මෙතන පිහිටන්නකො ණය දෙන සමිතිය. මේ කවුද සනසර ණය නැත්තේ? පුදුම විදියට. එහෙම වෙලා බෑ. ණය වුණාට කමක් නැව කාබාසිනිය කරගන්න එපා. ජීවත් වෙලා ඉන්න බොහොම පුංචි කාලය තුල මාසෙකට සැරයක්වත් ඔය තරුණ මහත්තුරු ඉතින් පොඩි කාලේ ඉඳන් මේවා පුරුදු වෙන්න. ඔය අසරණ ඉගෙන ගන්න බැරි දරුවෙකුට ඔය පොතක් එහෙම අරගෙන දෙන්න රුපියල් 150ක් විතර නේ යන්නේ. අද ගෙදර යන්න මේක නම් අදම කරන්න ඕන. හොඳේ අපේ තරුණ මහත්තයෝ අදම මේක කරන්න ඕන. ගෙදර ගිහිල්ලා පුතේ දරුවෝ සේරම අර බුදු පිළිමේ නිකන් අත ගාලා බලන්නකො. ගෙවල් පහන තියෙනවන්නේ. පහන තියෙන බුදු පිළිමේ නිකන් අත ගාලා බලන්නකො. දූවිලි කැටියක් අහුවේ. ඔය තරුණයෝ මේවා දැන් හරියට කරනවා. කොල්ලෙක් මට කියනවා හාමුදුරනේ බණ අහලා ගියා විතරයි බුදු පිළිමේ අත ගාලා බැලුවලු දූවිලි ගොඩලු. අත හොදාගෙන නිදාගන්න ගියාලු නිදාගන්න හිතෙන්නේ නැලු. ඒ තරුණ මහත්තුරුන්ට පුදුම හැඟීමක් තියෙනවා බුදුහාමුදුරුවෝ ගැන. නැත්තම් ඔහොම බණ අහන්න ඇවිල්ලා ඉඳගෙන ඉන්නවද? බෞද්ධකම ගැන හොඳ හැඟීමක් තියෙනවා. අපේ බුදුහාමුදුරුවෝ කියන එක හදවතේ පිහිටලා තියෙනවා. අර කොල්ලා කියනවා ඉන්නම බැරි තැන බුදු පිළිම අරගෙන ගිහිල්ලා ඇල්ලවලු ටැප් එකට. බලන්න. ඔය
පත්තර පිටුවක් එළුවලු අර ලෑල්ලට. බුද්ධවත ජීවිතය කරන්න පුරුදු වෙන්න. මගේ බුදුහාමුදුරුවෝ කියන හැඟීමෙන් ඉන්න. හෙට ඉර පායනවා සත්තයි වරදින්න නම් දෙන්නේ එකක් නෑ. කවදාවත් පුතේ අකුසලයක් වෙන්න දෙන්නේ නෑ, වැරද්දක් වෙන්න දෙන්නේ නෑ, පාපයක් වෙන්න දෙන්නේ නෑ. නොමග යන්න දෙන්නේ නෑ. කුණුහරුපයක්වත් ආයේ කියවෙන්න. සැකයි වගේ නම් මං කියනවට සති 3ක් විතර කරලා බලන්න. හැමදාම බුදු පිළිම හොදන්න කියනව නෙමෙයි හොඳේ. උදේට පැන් ටික තියන්න, දාහන ටික තියන්න. ඔය බීම් බෝතලයක් අරගෙන ගිහිල්ලා නේ. දවසට දෙපාරක් විතර බුදුහාම රුපියල් 200ක් විතර නේ යන්නේ. ඕන් කිව්වා වේදංගන පින්කමක් 200ක් යනවා. සිගරට් එකමාරක් විතර සල්ලි ඉන්නේ. ඔය භාග්‍යවතුන් වහන්සේට ගිලම්පසට බීම වීදුරුවක් තියන්න. පින් සිද්ධ වෙන්නත් මට දැන් කියන්න බැරිකමද නොකරනකමද? මේක හෙට ඉඳන් කරන්න. විපත්තියක් වෙනවනම් බොහෝ දේවල් අතාරි. මෙහෙම සත්පුරුෂෝ විදිහට ජීවත් වෙන උදවියට පින්නතුනේ මොකක් හරි නැති වෙනවනම් නැති වෙන ඊට වඩා හොඳ දෙයක් හම්බෙන්නේ. වරදුනොත් වරදින්න ඊට වඩා හොඳට හරියන්න. ධම්මෝ හවේ රක්කති ධම්මචාරී. ධර්මයේ හැසිරෙන මිනිස්සු ධර්මයේ විසින් ඒකාන්තයෙන් ආරක්ෂා කරනවා. මෙහෙම දේශනා කරන්නේ නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. අපිට අපේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් නැහැ. බුදුහාමුදුරුවෝ විතරයි. ඔය බුද්ධ වත කරන්න පටන් ගත්තාම බොන සිගරට් එකේ ඉඳන් නවතිනවා. කිරි තුරා වගේ හරියනවා. කරලා බලන්නකෝ. ගෙවල් වල හරි සතුටින් හරි සමගියෙන් ඉන්න. මරණ මිනිස්සු කියලා හිතන්න. මරණානුස්සතිය වඩන්න අපි ජරාවටපත් වෙනවා, අපි ව්‍යාධියටපත් වෙනවා. කවුරු කොහොම මොන විදිහට හිටියත් කිව්වත් මට මමත් නැති වෙනවා කියන එක කල්පනා කරන්න. ඔය 33 පැයෙම කෙලලා යන එක නවත්තන්න ඕන හොඳ. කෙලලා කියන්නේ බීලා. පොදු හැර බොන්නේ නැහැ කියපු ඉඳ හැම නැතුව ඉතින් මං කියන්නේ බොන පැතිවල එක ටිකක් වැඩි එකයි. හරි හොඳට ඉන්න. සංසාරේ කවදානම් අපි ආයේ මිනිස්සු වෙලා උපදින්නද? හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවයේ නිස්කාරණේ නාස්ති කරගන්න එපා. මම ප්‍රාර්ථනා කරනවා 2026 අවුරුද්දේ අපේ අම්මලා තාත්තලා කා අතින්වත් එකදු අකුසලයක්වත් සිද්ධ නොවේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. පින්නතුනේ දුප්පත්කම ඇති, අගහිගකම ඇති, ප්‍රශ්න ඇති, ගැටලු ඇති, නැගිටින්න විතරක් එක හේතුවක් හදාගන්න. අපිරියවල ඇති වෙලාට අර කවදාවත් එහෙම හිතන්න එපා. නැගිටින්නමයි ඕනේ. ඔයිට වඩා වෙනසක් තියෙන්න ඕනේ. අපිට බාහිර වස්තු වලින් දියුණු වෙන්න බැරි වුණා. අපේ ප්‍රඥාව, අපේ ත්‍යාගශීලී භාවය, අපේ කරුණාවන්තකම පින්නතුනේ මේ සප්තාර්ය ධනයන්ගෙන් ප්‍රතිමණ්ඩිත වෙන්න ඕනේ. කවදා හරි යන තැනකට මොනා හරි අරගෙන යන්න. නිවන් දකින්න යන මේ ගමනේ ලැබපු මිනිසත් භවයෙන් ගන්න ඕන විශිෂ්ටම වැඩේ තමයි පාරමිතා පුරණ එක. චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න යන මේ ගමනේ පින්නත් සියලු දෙනාට
ශක්තිය ධෛර්යය ලැබේවා සාදු කියලා පතන්. පින්නතුනේ දැන් අවුරුදු 2කට එහාදී මිය පරලෝකීය ලයනල් වික්‍රමසිංහ පියතුමා චන්ද්‍රසේන පියතුමා අපේ ස්වභාවිත හාමුදුරුවන්ගේ තාත්තා පින්නතුනේ නිරන්තරයෙන්ම මේ සම්බුද්ධ ශාසනයට දැන් අද ස්වභාවිත හාමුදුරුවෝ දෙන පන්සිල් පදයක් ගානේ කාටද පිං සිද්ධ වෙන්නේ? තාත්තට. උන්වහන්සේ පිළියන්දල කොතලාවල විද්‍යාලයේ ගුරුවරයෙක්. සම්බුද්ධ ශාසනය වෙනුවෙන් දරුවෝ වෙනුවෙන් අමිල මෙහෙවරක් කරන විශිෂ්ට බුද්ධ පුත්‍රයෙක්. එහෙම බුදුන් හදපු තාත්තා කෙනෙකුට තමයි මේ පින්පෙත් අනුමෝදන් කරන්න. වෙනතුනි මං අපේ හාමුදුරුවන්ගේ ධර්ම දේශනාව හින්දා මං විදේශ ගමනකුත් ටිකක් එහාට දාගත්තා. මම අද රෑ යන්න තිබ්බ ගමන මං හෙට රෑට දාගත්තා. ඇයි? ස්වභාවිත හාමුදුරුවෝ හින්දා. ඒ නිසා කල්පනා කරන්න. ස්වභාවිත හාමුදුරුවන්ට පිං සිද්ධ වෙන්න හිතන්නකො නේ දැන් ඔය මට්ටමේ හාමුදුරු කෙනෙක් ඉන්නවා කියලා කියන්නේ. ඉඹුලාන ගම ගැන කියවෙනවා නම් කියවෙන්නේ කවුරු හින්දාද? හාමුදුරුවෝ හින්දා. අය මේක ඉන්නවද කවුරුත් ඔලිම්පික් ගියපු? ඒ කත්නෝරුව කියලා කියවෙනවන හාමුදුරුවෝ හින්දා. එනිසා මේ ගමටම ආඩම්බරයක් උන්වහන්සේ ඉන්න විදිය හරි සීල සම්පන්නයි. හරි ගුණ සම්පන්නයි. උන්වහන්සේගේ තරුණ ජීවිතයේ සම්බුද්ධ ශාසනය වෙනුවෙන් වැය කරලා තියෙනවා. අපි ආශිර්වාද කරමු අපේ හාමුදුරුවන්ට අපේ ගම්මානයේම බබලන්ඩ ධෛර්යය ලැබේවා සාදු කියලා පතමු. ඒ වගේම අපේ පන්සලේ නායක හාමුදුරුවෝ පින්නතුනේ මන්නම් කියන්නේ තරුණ මහත්තුරු මාසයකට සැරයක්වත් පන්සලට එක්කව වෙන්න ඕනේ. එක ශ්‍රමදානයක් කරන්න පන්සලේ. කොළො ටික එක්ක වුණානේ හොඳට ශ්‍රමදානය කරා හොඳට සුද්ධ පවිත්‍ර කරා බුදුගේ හේතුවා මලසුන්ගේ වල් ටික හේතුවා චෛත්‍ය මළුවේ තනකොළ ටික ගැලෙව්වා වැලි ටික ඉස්ස හොදාගෙන ගියපු තැන් ටික හැදුවා. කරන්න තරුණ කාලේ පුළුවන් තරම් ශ්‍රමය දන් දෙන්න. පින්නතුනේ ඒ සඳහා අවශ්‍ය ධෛර්යය සියලු දෙනාට ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ලයනල් වික්‍රමසිංහ පියතුමා චන්ද්‍රසේන පියතුමා ඇතුළු වර්ග පරම්පරාවේ මියගිය සියලු ඥාතීන්ට පින් අයිති වේවා. සසරගත දෝෂයක් හේතුවෙන් දුගතියේ ඉපද ඇතනම් මෙයින්වත් මිදේවා. සුගතියේ ඉපද ඇතනම් මෙහි සැප වඩා වර්ධනය වේවා. සසර කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න ස්වභාවිත හාමුදුරුවන්ගේ තාත්තට මේ පින් අයිති වේවා සාදු සාදු සාදු. ජයන්තා මැණිකේ මෑණියන් ඇතුළු පවුලේ සියලුම දෙනාට නිදුක් නිරෝගී භාවය ලැබේවා. ඒ වගේ බුදු පුතෙක් හදපු අම්මා කෙනෙකුට දීර්ඝායු භාවය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම අපේ නායක හාමුදුරුවෝ ඇතුළු මහා සංඝ රත්නයට පින්නතුනේ
ප්‍රදේශයේ හාමුදුරුවන්ගේ ව්‍යායාමයේ උන්වහන්සේලාගේ කැපකිරීමේ තරම පේනවද? මෙහෙම බණහඬ මිනිස්සු රැකගෙන පරිස්සම් කරේ කවුද? අපේ ගම්වල හාමුදුරුවෝ. දායක සභාව කරගෙන දහම් පාසල කරගෙන බෝධි පූජාව කටින පින්කම් ටික කරගෙන පිරිමහගෙන මේ සියලුම පුද පූජා කරගෙන ආගමික කටයුතු කරගෙන මිනිස්සු ටික අල්ලගෙන හිටියේ කවුද? අපේ හාමුදුරුවෝ. උන්වහන්සේලාට පින් අයිති වේවා. පරිස්සම් කරගන්න. දිවි හිමියෙන් සම්බුද්ධ ශාසනය රකින්න. පන්සල අපේ හාමුදුරුවෝ මගේ හාමුදුරුවෝ කියන හැඟීමෙන් ඉන්න. බණ අහන්න ආපු අම්මලා තාත්තලා සියලු දෙනාටම පින් අයිති වේවා. හදු වඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට දෙමව්පියන්ට පින් සිද්ධ වේවා. මං හදු වඩපු මගේ අම්මට තාත්තට ලොකු හාමුදුරුවන්ට දායකයන්ට පින් අයිති වේවා. ඒ වගේම ගෙදර කියන්න හිටපු බණ පන්සලට අරගෙන අන්තිමේ මුළු ගම්මානෙටම මුළු ප්‍රදේශයටම අහඬ නායකත්වයේ ගත්ත සංවිධානය කරන්න අනුශාසනා කරපු මුලපුරපු අපේ ලොකු හාමුදුරුවන්ට නායක හාමුදුරුවන්ට අනේක වාරයක් පින් අයිති වේවා. අපේ පොලිස් නිලධාරී පොලිස් අධිකාරීතුමා අපේ පොලිස් පරීක්ෂකතුමා ඇතුළු අපේ පොලිසිය නිලධාරී මහත්තුරු පුදුම විදිහට කැප වෙනවා මේ පින්කම් වලට. මං ඉතින් හැමදාම බණවලට යන හින්දා දන්නවනේ. පුදුම විදිහට හරි සද්භාවයෙන් ඕනෑකමින් රාජකාරියට එහා ගිහිල්ලා බෞද්ධකම ඉස්මතු වෙලා මේක රැකගන්න ඕන කියන හැඟීමෙන් සියලුම පොලිස් නිලධාරී මහත්තුරු එක්ක අහුවෙනවා එනවා රැකවරණය දෙනවා. එයත්න්ට පින් අයිති වේවා. පින්කමට ආව ගිය උදව් උපකාර කළ මුදල් වියදම් කළ ශ්‍රමය දන් දීපු මේ වේදිකා පීතිකා ධර්මාසන සවුන් විදුලි ආලෝක පූජා ඉදල් පාරක් ගහලා හරි සම්බන්ධ වෙච්ච මේකට ලොකු පිරිසක් මහන්සි වෙලා තියෙනවා. සියලු දෙනාටම පින් සිද්ධ වේවා. ඔයත්තන්ට ලෙඩක් දුකක් කරදරයක් කවදාවත් හැදෙන්න එපා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. සසර කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබා ගන්න අප සෑම සියලු දෙනාට මේ පින් පාරමිතාවක් වේවා සාදු සාදු සාදු. ඔහොම වැඳ ගන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. සුවපත් වේවා. තෙරුවන් සරණයි.